XRP chart එක මේ පේන XRP weekly previous all time high එක dollar almost $2 විතරින් වැටුණා. price එක 7.28 දක්වා drop වෙලා නැවත රිකවර් වුණා 7.93ට නඩු තීන්දුවත් එක්ක. මේ වෙනකොට නැවතත් ඒ gain සත හරිමින් ඉන්න බව පේන්න තියෙනවා. price එක අද දවසේ මේ මොහොත වෙනකොට 7.61යි 61 price එක drop වෙමින් තියෙන. ඊළඟ support level එකක් පේනවා පහළ 7.56 region එක. XRP ට $1 වගේම previous all time high එක reach කරන්න පුළුවන් වෙයිද කියන ප්‍රශ්නේ today එක පුරාවට ආන බව පේන්න තියෙනවා. මේ සම්බන්ධයෙන් ජෝන් ඩීටන් නඩුවට සම්බන්ධ නීතිඥයෙක් කරුණු දැක්වුවා. නැත්නම් අදහස් දැක්වුවා when is the all time high in XRP price coming. ඉතින් මෙතනදී ජෝන් ඩීටන් කිව්වේ XRP දැන් අපි බලාපොරොත්තු වුණ නඩු තීන්දුව යම් ප්‍රමාණයකට වාසිදායක විදිහට රිපල්ට ලැබුණා. ඒ එක්කම ඉදිරියේදී කමියුනිටි සපෝට් එකත් එක්ක $1 රීච් කිරීමේ අවස්ථාව ඕන තරම් XRP ට තියෙනවා. නමුත් මේක previous all time high එක රීච් කරන්න නම් XRP ට තනිවම කළ හැකි වැඩක් නෙවෙයි. මේක previous all time high එක කියන්නේ මේ $2 mark එක මේ $2 mark එක Ripple reach කරේ 2021 අප්‍රේල් 12 වෙනිදා. මේ නම්බර එක reach කරන්න Ripple තනියම බෑ. එමනම් fully blown Bitcoin led bull run එකක් අවශ්‍ය බව තමයි ජෝනි ඩීටන්ගේ අදහස. මමත් ඒක විශ්වාස කරනවා. Ripple තනියම ගිහලා මේක $2 සයිමත් ගහන්න ලේසි වෙන්නේ නැහැ. $1 reach කිරීමේ අවස්ථාව නැත්තේ නැහැ. නමුත් previous all time high එකට යන්න නම් Bitcoin 69,000 පසු කළ යා යුතුයි පැහැදිලිවම Ripple නැවත previous all time high reach කරන්න. ලැට්වියාව කියන්නේ ක්‍රිප්ටෝ පැත්තට නැඹුරු වුණ රටක්. ක්‍රිප්ටෝ ඒ කෙසේ වෙතත් ලැට්වියානු සෙන්ට්‍රල් බැංකුව විසින් කරපු රිසර්ච් එකකින් මේ වෙලාවට ඔප්පුලා තිනවා 8% තිබ්බ ඉන්ට්‍රස්ට් එක මේ වෙනකොට 4% දක්වා ප්‍රතිශතයක් විදිහට ඩ්‍රොප් වෙලා තියෙන බව. මේකට ගොඩක්ම හේතුව ක්‍රිප්ටෝ පසුගිය බෑ මාකට් එකේ සිද්ධ වෙච්ච කොලැප්ස් වීමත් එක්ක ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් තිබ්බ ට්‍රස්ට් එක නැති වී යාම. තවත් එක් කාරණයක් තමයි money laundering වගේ criminal activities වලට digital assets සම්බන්ධ වීම වගේ හේතු නිසා crypto network වලට සිද්ධ වෙන credit card payment transfers වල drastic drop වීමක්. 2021 දී $51.8 million transfer වෙච්ච එක මේ වෙනකොට $10.7 million දක්වා drop වෙලා තියෙන බව ලැට්වියානු සෙන්ට්‍රල් බැංකුව සනාථ කරනවා. Crypto-centered public companies record profit beating Q2 estimates. මෙතනදී මේ වාර්තාවේ කියනවා Robinhood ගැන කතා කරනවා, Coinbase ගැන කතා කරනවා, ඒ වගේම පැරණි SQ කියන කම්පැනි එක නැත්නම් දැන් block විදිහට හඳුන්වන කම්පැනි එක වගේම විශේෂයෙන්ම MicroStrategy ගැන කතා කරනවා. ඉතින් මේ සියලු කම්පැනි crypto centered වගේම මේ Bitcoin centered කිව්වොත් වඩා නිවැරදි. මේ companies quarter 2 එකේ profitable companies විදිහට quarter එකෙන් කළ බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. ඒ අතරේ කැපිපෙන MicroStrategy company එකේ company එකක් විදිහට performance බැලුවොත් මේ chart එකේ පෙන්නනවා Bitcoin adoption එකත් එක්කම performance එදා දිනේ සිට මේනකොට 254යි key assets බැලුවොත් ඊට සාපේක්ෂව Bitcoin 145යි. ඊට පස්සේ මේක මම කලින් දවසකට පෙන්වන්න S&P Nasdaq perform කරලා තියෙන 37 විදියට gold silver bonds negative territory එකේ. අනිත් tech companies එක බලපුවම big tech stocks වල performance වගේම enterprise software stocks වල performance ආදී වශයෙන් මෙතන විස්තර සඳහන් වෙනවා. මේක අලුත් නිවුස් එකක්. PayPal දන්නවා payment app එක මේනකොට stable coin එකක් launch කරන බව Ethereum network එකේ. මේකට සම්බන්ධ වෙන්නේ Paxos ආයතනයත් එක්ක තමයි මේ stable coin එක issue කරන්නේ. ඉදිරියේදී customers ලට PayPal වලින් මේක PayPal USD නමින් හඳුන්වනවා. එහෙම නැත්නම් PYUSD නමින් හඳුන්වනවා. මේ තියෙන PayPal USD PYUSD මේක තමයි නම. මේ stable coin එක transfer කිරීම වගේම stable coin එක හරහා purchase කිරීමේ අවස්ථාවත් මුලින් US based customers ලා වගේම ඊට පස්සේ global යන බව තමයි වාර්තා වෙන්නේ. ඉතින් මේගොල්ලෝ කියනවා
PayPal වලට මේ ස්ටේබල් කොයින් එක අවස්ථාවේ කාලයක් සිටම තිබ්බා. දැන් already ඒක ඒ බලාපොරොත්තු ඉෂ්ට වුණ බවත් මේ හරහා වඩා ඉහළ ගුණාත්මක තත්ත්වයේ සර්විස් එකක් PayPal හරහා කස්ටමර් බේස් එකට ලබා දිය හැකි බව තමයි PayPal CEO සඳහන් කරන්නේ. කලින් කලට අපි මේ වරින් වර මේ Wyckoff accumulation stages ටික මොනිටර් කරනවා. මුස්ටයිස් දාලා තියෙන මේ chart එක බලන්න. මේ වෙනකොට price එකේ මේ compression එක ඊළඟ explosion එකේදී තාම ආසන්න බවත් මේ උඩ තියෙන පොඩි white inset එක ඇතුලේ blue bubble එකකින් පෙන්නන්නේ මේ pull back වීම ඊළඟ Wyckoff step එකට පනින්න ආරම්භය බව. ඉතින් මේකේ මේ price jump එක මම කලින් වෙනත් chart එකක string 38000 කිව්වා. මෙතන මුස්ටයිස් කියන prediction එක 36047 දක්වා Bitcoin jump එකක් මෙතනින් ගැනීම ඉතාම පැහැදිලි බව Wyckoff principle එක අනුව පේන තියෙන බව තමයි මේ chart එකේ මේ content creator කියන්නේ. Bitcoin price එක සම්බන්ධව කත් කියන වෙනවා මේ chart එකේ. මෙතනදී වැදගත්ම සඳහන් වෙන්නේ Bitcoin price එක bull market එකක full bull space එකකට phase එකකට යා හැකි ඊළඟ මාසේ වුණත් Bitcoin price එක හැබැයි එකම කාරණේ 200 week trend line එක hold කළ යුතු බව සඳහන් වෙනවා. අපි බැලුවොත් මේ තියෙන්නේ Bitcoin price chart එක මේ blue line එක තමයි 200 week simple moving average එක. මේ Bitcoin වල bullish scenario එක cancel වෙන්න නම් මේ 200 week මේ blue line එකෙන් පහළට weekly candle එකක් close විය යුතු බව තමයි මේ වාර්තාව කියන්නේ. මේ Bitcoin price එක 200 weekly moving average එකෙන් උඩ තියෙන තාක්කල් සහ weekly candles ඒ උඩින් close වෙන තාක්කල් Bitcoin bullish momentum එකේ කිසි වෙනසක් නැති බවත් මෙන්න මේක වැදගත් chart එකක්. මේ බලන්න මේක පෙන්නනවා. මේකේ පෙන්නන්නේ Bitcoin whales ලාගේ වගේම fish ලාගේ activities. ඒ කියන්නේ large scale Bitcoin buyers ලාගේ වගේම small scale අපි ඔයාලා වගේ traders ලාගේ activities මේ වෙනකොට bulls ලා වගේම නැත්නම් whales ලා වගේම fish ලාත් එකවර එක lesser Bitcoin buying කරමින් සිද්ධ වෙන බව සිටින බව තමයි මේ red dots වලින් කියන්නේ. Whales lat Bitcoin sambandho uptrending sa fish lat uptrending. Blue nang whale and fish dekama down, green nang whale down, fish up, yellow nang fish down, whale up. Red dot එකෙන් පෙන්නන්නේ whales වගේම fish දෙගොල්ලම Bitcoin සම්බන්ධයෙන් bullish කියන කාරණාව. එතකොට Bitcoin price එකේ move එකක් නොතිබුණාට Bitcoin පැහැදිලි accumulation එකක් whale space එකේ වගේම retail space එකෙත් සිද්ධ වෙන බව තමයි සඳහන් වෙන්නේ. ඒ නිසා මේ candle එක weekly moving average එකෙන් පහළ close වීමට තියෙන chance එක ගොඩාක් අඩුයි. ඒ නිසා Bitcoin ඊළඟ මාසේ bull run එක පටන් ගත්තත් පුදුම වෙන්න එපා කියන කාරණාව තමයි මෙතන highlight වෙන්නේ. Patreon group එකට day trading වලට interest රයිඩ් සම්බන්ධ වෙන පුළුවන් link එක තියෙනවා YouTube video description box එකේ. මේ සම්බන්ධයෙන් ගොඩක් අය කියනවා explain කරන්න කියලා. ඉතින් මේක විශාල දෙයක් explain කරන්න නැහැ. Patreon කියලා link එකක් තියෙනවා පහළ මේ වීඩියෝ එකේ පහළ description box එකට ගියාම ඒකෙන් එන්න. ඒ අර ඔයාලට credit card වලින් pay කරන්න පුළුවන්. debit cards commercial bank HNB වගේ වෙනුත් පුළුවන්. අනිත් debit card වලට try කරන්න පුළුවන්. බැංකුවට call කරලා international payment active කරලා pay කරන්න. එතනින් ඊට පස්සේ ඇවිල්ලා Patreon එකට සම්බන්ධ වුණාට පස්සේ settings වලට ගිහලා notifications on කරන්න. එතකොට මම එවන messages ඔයාලට notify වෙනවා. ඒ හරහා අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේක තමයි Patreon එකෙන් සරලවම සිද්ධ වෙන්නේ. ලොකු group එකක් මේ වෙනකොට global day trading community එකක් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. මේ වෙනකොට trade එකක් යමින් තියෙනවා. මේ trade එක ඉතාම slow move වෙන trade එකක්. මේක තවමත් අපිට profitable territory එකට එන්න බැරුණා. ඉතින් සමහර trades අපි profit වෙනවා වගේම සමහර trade loss වෙනවා. මම දැන් first video එකේ පෙන්නුවා අපි එකක් risk කරලා 24 ගුණයක profit එකකට reach කරපු trade එකක්. ඊයේ trades අපි morning session එකේ trades 4ක් ගත්තා. ඒ trades 4ම green. ඊට පස්සේ evening session එකේ එක trade එකක් අපි loss වුණා. ඒකම තමයි ඉතින් losses එනවා profit එනවා. අපි හැම වෙලේම loss වුණොත් එකයි මතක තියාගන්න. loss වුණොත් එකයි profit වුණොත් minimum 1.5යි. එවැනි trade එකක් තමයි අපි එකක් risk කරලා 20 මම හිතන්නේ 4ක gain එකකට යන්න පුළුවන් උනේ එවැනි එක trade එකකින්. අනිත් trade route සියල්ලම ඊයේ minimum එක risk කරලා අපි 2 හෝ
මිනිමම් එක රිස්ක් කරලා 3 times රිස්ක් එක වගේ ගේන් එකක් ගත්තා. ඉතින් මෙවැනි ගේන්ස් දෙක තුනක් ඇවිල්ලා එක ට්‍රේඩ් එක ලොස් වුණාට ඒක හරිම negligible loss එකක්. ඒක ගණන් ගත යුතු නැති loss එකක්. ඒ විදිහට තමයි අපි ට්‍රේඩ් කරන්නේ. managed risk එක managed environment එකක් ඇතුලේ. ඒ නිසා account එක නැති කර ගැනීමේ අවදානම ගොඩක් අඩුයි. ඔයා උනන්දුවෙන් මේ සම්බන්ධයෙන් account එක නැති කර ගන්න කටයුතු කරේ නැත්නම් ඇරෙන්න account එක නැති කරනගෙන මේ ගමන යන්න පුළුවන් විදිහට තමයි මේ වැඩි plan කරලා මේ equation සකස් කරලා තියෙන්නේ. ඉතින් ඕක තමයි තත්ත්වයේ interested නම් සම්බන්ධයෙන් link එක තියෙනවා YouTube video description box එකේ. Bitcoin අපි බැලුවොත් අවලි chart එකේ මේකට නැවත වරක් උත්සාහ කරා 29000න් 15ට යන්න 15ට වගේම ගියා. නමුත් ගියාට වඩා වේගෙන් රිකවර් වුණා. මේකේ candle low එක 28964 reach කළා. ආයමත් පැන්න channel එක ඇතුළට white line දෙක ඇතුළේ නැවතත් price එක sideways යනවා. පුදුම ඇල්මරුණ නිදිමත ස්වභාවයකින් Bitcoin sideways යන බව තමයි සඳහන් කළ හැකි. ඒක ඇසරතත් massive institutional interest එකක් Wall Street එක Bitcoin පැත්තට හැරෙමින් ඉන්න බවට මේක තමයි සාක්ෂි. spot Bitcoin ETFs and ETF apply කරපු companies වම් පැත්තේ සහ ඒගොල්ලන්ගේ assets under management මේ වෙනකොට BlackRock, Fidelity Investco, Wisdom Tree, Vanek, Global X, ARK Invest, Valkyrie සහ Bitwise apply කරලා තිනවා. මේගොල්ලන්ගේ එක එකෙක්ගේ asset under management වෙන වෙනම අරන් ඊට පස්සේ total එක ගත්තොත් 15.2 trillion. crypto global market cap එක මේ වෙනකොට 1.16 trillion. ඒ කියන්නේ crypto market cap එක වගේ 15 ගුණයක strength එකක් මේ companies 2, 4, 6, 8, 9ට තියෙන බවත් මතක තියාගන්න. ඉතින් මේ institutional money මේ ඉදිරියේදී Bitcoin වලට එන්න නියමිතයි. ඊට පස්සේ Ethereum වලට සහ අනිකුත් crypto වලටත් එන්න නියමිතයි. එවනම් වීඩියෝ කමාර කරනවා. අද දවසේ සුපර් වීඩියෝස් 3ක් තියෙනවා. සම්බන්ධ වෙන වීඩියෝස් වලට like කරන්න, වීඩියෝස් වලට comments දාන්න, වගේම channel එක subscribe කරලා අපිට 57000 reach කරන්න ඔයාගේ help එක අවශ්‍යයි. හැමෝම අලුත් වීඩියෝ එකකට එක් සුබ දවසක්.